අයිබෝන් මේ AutoHub ටෙස්ලා කියන්නේ ඔටෝමොබයිල් කම්පනි එකක් වගේම ක්ලීන් එනර්ජි කම්පනි එකක් විදිහට හඳුන්වලා දෙන්න පුළුවන්. ලෝකේ තියෙන අලුත්ම තාක්ෂණයන් එක්ක මේගොල්ලෝ වාහන මැනුෆැක්චර් කරන හින්දා අලුත්ම තාක්ෂණයන් හොයාගෙන වාහන වලට ඒවා ඇප්ලයි කරන හින්දා ස්මාර්ට්ම වෙහිකල් නිෂ්පාදනය කරන සමාගමක් විදිහටත් මේ ටෙස්ලා සමාගම හඳුන්වන්න පුළුවන්. හැබැයි මේ නව තාක්ෂණයත් එක්ක මේගොල්ලෝ වාහන ඩිසයින් කරද්දි සමහර වෙලාවට වාහනවලට මේ ටෙක්නොලොජීස් කම්පැටිබල් නැති වෙන අවස්ථාවලුත් තියෙනවා. ඒත් එක්කම මේ වගේ ටෙක්නොලොජීස් යූස් කරලා නිෂ්පාදනය කරන වාහන සාමාන්‍ය වාහනවලට වැඩිය ටිකක් වෙනස් පරාසයකට එහෙම නැත්නම් ටිකක් නෙක්ස්ට් ලෙවල් එකට යන වාහන විදියට හඳුන්වලා දෙන්න පුළුවන්. ඉතින් අද කතා කරන්නේ අපි හැමෝම ආස කරන ටෙස්ලා වල අපි මෙච්චර කල් දැනගෙන හිටියේ නැති ට්‍රික්ස් මොනවද, ඔප්ෂන්ස් මොනවද, අපිට මේකේ ගන්න පුළුවන් වැඩ මොනවද වගේම අපිට ටෙස්ලා එක ගොඩක් ලේසියෙන් පාවිච්චි කරන්න පුළුවන් විදි මොනවද කියන එක ගැන. ඉතින් වීඩියෝ එක හොඳයි නම් ලයික් කරන්න, යාළුවන්ට බලන්න අනිවාර්යයෙන්ම ෂෙයා කරන්න වීඩියෝ එක. මොකද ටෙස්ලා ලවර්ස්ලා ගොඩක් ඉන්න හින්දා. ඉතින් ඒ වගේම මම මෙතනදී ගොඩක්ම පොඩි දේවල් ටිකක් කතා කරන්නේ. ඊට අමතරව ඔයගොල්ලන්ගේ එක්ස්පීරියන්ස් තියෙනවා නම් පල්ලෙහායින් කමෙන්ට් කරන්න අමතක කරන්නත් එපා. මේකේ ඊළඟ වීඩියෝ පාර්ට් එකත් මම ඉස්සරහට ගෙන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් වීඩියෝ එක බලන ගමන් channel එක subscribe කරන්න. ටක් ගාලයන් ටෙස්ලා වල රහස් දැනගන්න මේ AutoHub. පළවෙනිට කතා කරන්න යන්නේ SENTRY live mode එක ගැන. මේක access කරන්න පුළුවන් වෙන්නේ අපේ ටෙස්ලා app එක හරහා. ටෙස්ලා app එකේ අපිට SENTRY mode කියලා on කරන්න වෙනමම option එකක් තියෙනවා. මේ option එක on කරාට පස්සේ අපේ ටෙස්ලා car එකේ 4way camera system එක හරහා අපිට පුළුවන් වාහනේ වටේ වීඩියෝ ෆීඩ් එකක් ගන්න. ඒක විශේෂම දෙයක්. එතකොට උදාහරණයක් විදිහට අපි වාහනේ ඉන්න තැන හිටගෙන ඉන්න විදිහට අපිට ෆීල් වෙන විදිහට අපිට ලයිව් ෆීඩ් එකක් බලා ගන්න පුළුවන් ලෝකේ ඕනම තැනක ඉඳලා. ඒ වගේම මේ SENTRY live mode එක කරා ඊළඟ දේ තමයි අපිට පුළුවන් මේකේ තියෙන එක්ස්ටීරියර් ස්පීකර් එක යූස් කරලා එතන ඉන්න කට්ටියට කතා කරන්න. මේක එක්ස්ටීරියර් ස්පීකර් එකක් තියෙන ඇයි කියලා ඔයගලන්ට විශේෂයෙන්ම කියන්න ඕනේ. මේ වාහනේ බැටරි පවර්ඩ් කාර් එකක්. එතකොට ඉලෙක්ට්‍රික් මෝටර් එකක් එක්ක තමයි වැඩ කරන්නේ ෆුල් ටයිම්. එතකොට මේක එන්ජින් නොයිස් එකක් නැහැ. එතකොට එන්ජින් නොයිස් එකක් එහෙම නැත්නම් ආටිෆිෂල් එන්ජින් නොයිස් එකක් ගන්න තමයි මේ ස්පීකර් එක ඩිසයින් කරලා තියෙන්නේ. ඉතින් මේ ස්පීකර් එකෙන් අපිට පුළුවන් එතන ලයිව් ඒ වෙලාවේ ඉන්න කට්ටියට කතා කරන්න. ඊළඟ කාරණේ තමයි අපිට පුළුවන් මේ SENTRY live mode එක හරහා අපේ හෙඩ්ලයිට්ස් ඔන් කරන්න වගේම අපේ හෝන් එක යූස් කරන්න. ඉතින් ගොඩක්ම වැදගත් දෙයක්. අපි එතන ඉන්නවා වගේම අපිට පුළුවන් මේ හැමදේම ඇක්සස් කරන්න. දෙවනියට කතා කරන්න යන්නේ අපේ ටෙස්ලා කාර් එකේ තියෙන charging port එක ගැන. සාමාන්‍යයෙන් ටෙස්ලා කාර් එකේ වම් පැත්තේ tail light එකේ තමයි අපිට charging port එක හම්බ වෙන්නේ. මේක අපිට ඇක්සස් කරන්න හම්බ වෙන්නේ එහෙම නැත්නම් මේක අන්ලොක් කරන්න හම්බ වෙන්නේ අපේ ඉන්ටර්නල් සිස්ටම් එක හරහා කමාන්ඩ් එකක් දීලා. එහෙම නැත්නම් අපිට ඒකට වෙනම ලීවර් සිස්ටම් එකක් හම්බ වෙනවා. අපිට ඕපන් කරන්න වෙනම සිස්ටම් එකක් මේගොල්ලෝ දීලා තියෙනවා. හැබැයි සමහර වෙලාවට අපිට මොකක් හරි සිස්ටම් එක ෆ්‍රීස් වෙලා වෙන්න පුළුවන්. මේ වගේ අවස්ථාවක මේක ෆන්ක්ෂන් කරන්න බැරි වුණොත් අපිට මේක ඕපන් කරන්න බැරි වුණොත් අපිට charge කරගන්න බැරි වෙනවා වාහනේ. මෙන්න මේ වගේ වෙලාවට අපිට මැනුවලි අන්ලොක් කරන්න ස්ට්‍රැප් එකක් දීලා තිනවා අපේ බූට් ඒරියා එකේ. ඒක විශේෂයෙන්ම වැදගත් වෙන දෙයක්. ඔයගොල්ලන්ගේ කාර් එකේ බැටරි ඩෙඩ් වෙලා තිබුණත් ඔයගොල්ලන්ගේ කාර් එක අපිට වෙනදා විදිහට අපිට යූස් කරන්න එහෙම නැත්නම් අපිට අන්ලොක් කරගන්න බැරි වෙලා තිබුණත් මේ ස්ට්‍රැප් එක යූස් කරලා අපිට පුළුවන් අපේ charging port එක යූස් කරන්න. ඉතින් වැදගත්ම වෙන දෙයක්. මොකද අනිවාර්යයෙන්ම බැටරි එක ඩෙඩ් වෙලා නම් කාර් එකේ අපිට ෆන්ක්ෂන් වෙන්නේ නැත්නම් මේක ගොඩක්ම වැදගත් වෙන එක දෙයක් විදිහට හඳුන්වලා දෙන්න පුළුවන්. තුන්වෙනියට කතා කරන්නේ send address to Tesla කියන ඔප්ෂන් එක. මේක විශේෂම දෙයක්. හැබැයි මේකේ මුල ටික කතා කරද්දි මේකේ ලොකු වැදගත්කමක් ඕගොල්ලන්ට නොදැනෙන්න පුළුවන්. හැබැයි මම සම්පූර්ණ විස්තරයම කියන්නම්. සාමාන්‍යයෙන් අපිට පුළුවන් ටෙස්ලා කාර් එක ඇතුළට යන්නේ නැතුව අපිට අවශ්‍ය අපිට කාර් එක විසින් නැවිගේට් කරන්න ඕනි ලොකේෂන් එක කාර් එකට සෙන්ඩ් කරන්න. ඒක විශේෂම දෙයක්. සාමාන්‍යයෙන් අපිට Google Map වෙන්න පුළුවන්, Apple Map වෙන්න පුළුවන්. මේකෙන් ලොකේෂන් එකක් අපේ කාර් එකේ ඉන්ටර්ෆේස් එකට කාර් එකේ ඉන්ෆෝටේන්මන්ට් සිස්ටම් එකට සෙන්ඩ් කරන්න පුළුවන්. ඕගොල්ලෝ හිතනවා ඇති මේක නම් සාමාන්‍ය දෙයක්. ෆෝන් එක කියන්නේ ස්මාර්ට් ඩිවයිස් එකක්, කාර් එක අස්සේ තියෙන ස්මාර්ට් ඩිවයිස් එකක්. මේක ෂෙයා කරන එක ලොකු දෙයක් නෙවෙයි කියලා. ඊළඟට ඕගොල්ලන්ට ටෙක්ස්ට් මෙසේජ් එකක් විදියට ඕගොල්ලන්ගේ ඇඩ්‍රස් එක දුන්නොත්, ඒ වගේම ඕගොල්ලෝ ඊමේල් එකක් විදියට ඕගොල්ලන්ගේ ඇඩ්‍රස් එක දුන්නොත් මේවත් රීඩ් කරලා නැවිගේට් කිරීමේ හැකියාවක් ටෙස්ලා කාර් එකට තියෙනවා. මෙතනදී වැදගත් වෙන්නේ අනේ දෙවණියට කියපු කාරණේ. ඉතින් Google Maps, Apple Maps වලින් ගන්න එක සාමාන්‍ය දෙයක් වෙන්න පුළුවන්. හැබැයි ඕගොල්ලන්ගේ ටෙක්ස්ට් එකක් රීඩ් කරලා, ඕගොල්ලන්ගේ ඊමේල් එකක් රීඩ් කරලා පවා මේගොල්ලන්ට පුළුවන් නැවිගේට් කරන්න ඕගොල්ලන්ට අවශ්‍ය ඩිරෙක්ෂන්ස් වලට. හතරවෙනියට කියන්නේ ටෙස්ලා වාහනයක පාකින් බ්‍රේක් එක ගැන.
සාමාන්‍යයෙන් ටෙස්ලා වාහනයක පාකින් බ්‍රේක් එක ගැන ගොඩ දෙනෙක්ට ලොකු ප්‍රශ්නයක් තියෙනවා. මේක කොහෙද තියෙන්නේ? එහෙම නැත්නම් එහෙම එකක් නැද්ද කියන එක ගැන. ඉතින් මේකේ තියෙන තැන කියනවා නම් මම ජපනීස් වාහනයක් ගන්න උදාහරණයකට ජපනීස් වාහනයක සිග්නල් ලයිට් ලීවර් එකේ තියෙන තැන එහෙම නැත්නම් ඒ ලීවර් එකේ টොප් එකේ තමයි එහෙම නැත්නම් ඒ පොසිෂන් එකේ තමයි ටෙස්ලා කාර් එක අපිට පාකින් බ්‍රේක් එක බලා ගන්න ලැබෙන්නේ. ඉතින් ඕගොල්ලෝ මෙච්චර කාල කන්ෆියුස් වෙලා හිටියා නම් ටෙස්ලා එකේ පාකින් බ්‍රේක් එකක් නැද්ද? එහෙම නැත්නම් පාකින් පොසිෂන් එකට දැම්මම ඇද්ද කියලා ඕගොල්ලන්ට අර විදියට සිග්නල් ලයිට් ලීවර් එකේ තියෙන පොසිෂන් එකේ තියෙන අපේ ලීවර් එක යූස් කරලා එහෙම නැත්නම් එතන තියෙන්නේ අපේ ගියර් ෂිෆ්ට් එක ටෙස්ලාත් එක්ක බලද්දි මේ ගියර් ෂිෆ්ට් එකේ টොප් එකේ තමයි අපේ පාකින් බ්‍රේක් එක ටෙස්ලා වාහනවල දැනට ඩිසයින් කරලා තියෙන වාහනවල අපිට බලා ගන්න තියෙන්නේ. පස්වෙනියට කතා කරන්න තියෙන්නේ අපිට ෆාස්ට් නේවිගේට් කරන ටෙස්ලා ඩිසයින් කරලා තියෙන ඒගොල්ලන්ගේ සොෆ්ට්වෙයාර් අප්ඩේට් එක ගැන. ඉතින් මේක විශේෂයෙන්ම කතා කරන්න තියෙන්නේ සාමාන්‍යයෙන් අපි Android Play එකක් වෙන්න පුළුවන් එහෙම නැත්නම් අපි Google Maps Apple Maps හරහා අපි තැනකට නේවිගේට් කරනවා නම් අපිට අනිවාර්යයෙන්ම මේ වෙලේක සර්ච් කරලා අපේ ලොකේෂන් එක සිලෙක්ට් කරලා අපිට ඒ තැනට නේවිගේට් කරන්න වෙනවා. හැබැයි ටෙස්ලා කාර් එකේ අපිට ලොකේෂන් සේව් කරලා තියාගන්න පුළුවන්. එතකොට ඒ ලිස්ට් එකෙන් අපිට ඩේලි වැඩට යනවා නම් ඒ නේවිගේට් කරන්න ඕනි තැන සේව් කරලා තියාගෙන අපිට ලොකේට් කරගන්න පුළුවන්. ඒත් එක්කම ඕගොල්ලෝ වැඩට ගිහින් ඉන්න ගමන් ගෙදරට යන්න ඕන ලොකේෂන් එක ඕන නම් ඕගලන්ට ඒවත් සේව් කරලා තියාගන්න පුළුවන්. තමන්ට අදාළ නම් වලින්. එතකොට අපිට නේවිගේට් කරන්න පහසුයි. මේක විශේෂයෙන්ම මම හයිලයිට් කරලා කියන්නේ ඔයගොල්ලෝ වාහනේ ඩ්‍රයිව් කරන ගමන් තමයි මේවා යූස් කරන්නේ. එතකොට අපිට ටයිප් කර කර ඉන්න බෑ. අපිට වර්ඩ්ස් ඉන්පුට් කරන්න ටිකක් අමාරුයි සාමාන්‍ය වෙලාවකට වැඩිය අපි ඩ්‍රයිව් කරද්දී. ඉතින් මේ වගේ වෙලාවට අපිට මේ ලොකේෂන් සේව් කරලා ඒවට නේවිගේට් කරන්න හැකියාව දීලා තියෙන එක ගොඩක් හොඳ ඔප්ෂන් එකක් විදිහට සහ ගොඩ දෙනෙක් දැනටත් දන්නේ නැති ඔප්ෂන් එකක් විදිහට හඳුන්වලා දෙන්න පුළුවන්. හත්වෙනියට මම කතා කරන්නේ ඇප් එකෙන් කරගන්න පුළුවන් ක්වික් කන්ට්‍රෝලර්ස් ගැන. සාමාන්‍යයෙන් අපි BMW ඩිජිටල් කී ෆොබ් එක ගන්නවා නම් අපිට ඒකේ ඔප්ෂන්ස් ටිකක් ඒගොල්ලෝ ෆීචර් කරලා තියෙනවා. අපිට AC කොන් කරගන්න පුළුවන්, අපිට ලයිට්ස් ඔන් කරන්න පුළුවන්, එහෙම නැත්නම් අපේ සර්විස් ඩීටේල්ස් මේ වගේ මේන්ටේනන්ස් ඉන්ෆර්මේෂන්ස් බලා ගන්න පුළුවන්. මේ වගේ ගොඩක් දේවල් බලා ගන්න පුළුවන්. අපිට කී ෆොබ් එකක් නැති වුණත්, එහෙම නැත්නම් අපිට ඒ වගේ කී ෆොබ් එකක් ටෙස්ලා ෆීචර් කරලා නැති වුණත් අපිට ටෙස්ලා ඇප් එක හරහා මේ හැමදේම ෆීචර් කරගන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයගලන්ට කාර් එකට යන්න කලින් ඔයගලන්ගේ AC on කරගන්න පුළුවන්, ඔයගලන්ගේ ට්‍රංක් එක ඕපන් කරගන්න පුළුවන්, ඔයගලන්ගේ ලයිට්ස් on කරන්න පුළුවන්. මේ වගේ හැම දෙයක්ම ඔයගලන්ගේ ඇප් එක through ඔයගලන්ට කනෙක්ට් කරලා කරගන්න පුළුවන්. වගේම ඔයගලන්ට වැඩියෙන් අවශ්‍ය වෙන ඔප්ෂන්ස් ඒ ඇප් එකේ ඩෙඩිකේටඩ් බටන්ස් විදියට වෙනමම චේන්ජ් කරගන්න පුළුවන්. ඉතින් මේ විදියට ඔයගලන්ට BMW ලගේ ඩිජිටල් කී ෆොබ් එකක් අතේ නැති වුණාට, ඔයගලන්ට Benz ලගේ Audi ලගේ ඒ වගේ කී ෆොබ් එකක් අතේ නැති වුණාට ඔයගලන්ට පුළුවන් ඔයගලන්ට ටෙස්ලා ඇප් එක හරහා මේ වාහනේ තියෙන ගොඩක් දේවල් වාහනේට නොයාම කන්ට්‍රෝල් කරගන්න. හත්වෙනියට කතා කරන්නේ ප්‍රෝග්‍රෑමබල් ටේල්ගේට් එක ගැන. මේක නම් හැබැයි අපිට සාමාන්‍ය වාහනවල ටිකක් බලා ගන්න පුළුවන්. ඔයගලන්ට ඔයගලන්ගේ ටෙස්ලා එකේ ඉලෙක්ට්‍රොනික ටේල්ගේට් එකක් ඇවිල්ලා තියෙනවා නම් ඒක ඔටෝමැටිකලි ඔන් කරද්දී ඔයගලන්ට පුළුවන් අවශ්‍ය තැන ඒක නවත්ව ගන්න ආපහු ක්ලෝස් කරන බටන් එක යූස් කරලා. ඉතින් ඊට පස්සේ අපිට අවශ්‍ය හයිට් එකෙන් අපි නවත්ත ගත්තට පස්සේ ආපහු ටේල්ගේට් එක ක්ලෝස් කරන බටන් එක අපි ලොං ප්‍රෙස් කරලා හිටියොත් ඒගොල්ලෝ බීප් සවුන්ඩ් එකක් දෙනවා. එතකොට ඒ හයිට් එකේ ඒගොල්ලෝ පර්මනන්ට්ලි ඕපන් කරන්න සේව් කරගන්නවා. ඒ කියන්නේ අපිට අවශ්‍ය හයිට් එකකදී ඒගොල්ලෝ වාහනේ එතනට විතරයි ඕපන් කරන්නේ. ආපහු ක්ලෝස් කරද්දී සුපුරුදු විදිහටම ක්ලෝස් වෙනවා. ඉතින් ඕගොල්ලෝ බලයි එයි මේකේ විශේෂත්වය මේක මොකටද වැදගත් වෙන්නේ කියලා. ඉතින් ඕගොල්ලන්ගේ කාපෝච් එක ගොඩක් පොඩි නම් එහෙම නැත්නම් ඕගොල්ලන්ගේ කාපෝච් එකේ සොෆිට් ලෙවල් එක ගොඩක් පහළ මට්ටම ගණන් තියෙන්නේ. ඕගොල්ලන්ට ටේල් ගේට් එක ඇරියාම සොෆිට් එකේ වැදිලා එහෙම නැත්නම් අපේ ස්ලැබ් එකේ අපේ කොන්ක්‍රීට් එකේ වැදිලා ඩැමේජ් වෙන්න පුළුවන්. ඉතින් මේ වගේ වෙලාවට අපිට ප්‍රෝග්‍රෑම් කරලා මේ ටේල් ගේට් ඕපනින් හයිට් එක අඩු කරගන්න පුළුවන් නම් අපිට පහසුවෙන් ඇක්සස් කරන්න පුළුවන්. ඒ වගේම වාහනයට ඩැමේජ් එකක් වෙන්නේ නැති විදිහට අපිට ඒක යූස් කරන්න පුළුවන්. අටවෙනියට කතා කරන්නේ ජෝ මෝඩ් එක ගැන. මේක විශේෂම දෙයක්. මේක ඇත්ත වශයෙන්ම ගොඩක් වැදගත් වෙනවා. ඔයගොල්ලන්ට පොඩි ළමයි එහෙම නැත්නම් නිව්බෝර්න් කට්ටිය ඉන්නවා නම් මේක ගොඩක් වැදගත් වෙන ඔප්ෂන් එකක්. මේ ජෝ මෝඩ් එක යූස් කරද්දී අපේ කැබින් එක අස්සේ අපිට හම්බෙන බීප් සවුන්ඩ්ස් වගේම නොයිසස් මේ හැම දෙයක්ම මේගොල්ලෝ රෙඩියුස් කරලා ඩ්‍රයිවර්ට විතරක් ඇහෙන ගානට මේගොල්ලෝ රෙඩියුස් කරගන්නවා. ඒක ගොඩක්ම වැදගත් දෙයක්. මොකද පිටිපස්සේ සීට් එකේ පොඩි ළමෙක් හරි අලුතෙන් ඉපදිච්ච ළමෙක් හරි යනවා නම් ඒගොල්ලන්ට ඩිස්ටර්බ් වෙන්නේ නැති විදියට ඩ්‍රයිවර්ට විතරක් ඇහෙන විදියට ගොඩක් අඩු ලෙවල් එකකට ඒගොල්ලන්ගේ වොලියුම් එක ඒගොල්ලෝ කන්ට්‍රෝල් කරගන්නවා. ඒක ගොඩක්ම වැදගත් දෙයක්. ගොඩක්ම මේ වගේ පොඩි ළමයි ඉන්න තැනකට ගොඩක්ම අයිඩියල් දෙයක් විදිහට හඳුන්වලා දෙන්න පුළුවන්. ඉතින් ඒකත් විශේෂයෙන්ම කියන්න ඕනි. ඒ වගේම මම හිතනවා ඒක අනික් වාහනවල සමහර වාහනවල ෆීචර් කරලා තියෙනවා කියලා. ඉතින් ඒ වගේ ඔප්ෂන් එකක් යූස් කරනවා නම් අනිවාර්යයෙන්ම පහලින් කමෙන්ට් එකක් දාන්න. 9 වෙනියට කතා කරන්නේ ටෙස්ලා වල තියෙන ක්වික් රීබූට් ඔප්ෂන් එක. මොකද්ද මේ ක්වික් රීබූට් කියන්නේ? මම වීඩියෝ එක පටන් ගනිද්දි කිව්වා අලුත් ටෙක්නොලොජිස් යූස් කරද්දී සොෆ්ට්වෙයාර් එක ෆ්‍රීස් වෙන්න තියෙන ඉඩකඩ වැඩි, ස්ටක් වෙන්න තියෙන ඉඩකඩ වැඩි, බ්ලූටූත් වගේ දේවල් කනෙක්ට් වෙන්න තියෙන ඉඩකඩ අඩුයි.
සමහර වෙලාවට. ඉතින් මේ වගේ වෙලාවට සාමාන්‍යයෙන් අපි කම්පියුටර් එකක් නම් අපි රීස්ටාර්ට් කරනවා, ෆෝන් එකක් නම් රීස්ටාර්ට් කරනවා, කැම් එකක් නම් රීස්ටාර්ට් කරනවා. මේ වගේම අපිට අපේ ටෙස්ලා සිස්ටම් එකත් රීස්ටාර්ට් කරගන්න පුළුවන් නම් ගොඩක් හොඳයි. හැබැයි මේ වෙලාවට ෆ්‍රීස් වෙලා තියෙද්දි අපිට බටන්ස් මුකුත් වැඩ කරන්නේ නැහැ. ඉතින් මේ වගේ වෙලාවට අපිට පුළුවන් ස්ටියරිං වීල් එකේ තියෙන මල්ටි ෆන්ක්ෂන් බටන්ස් දෙක ලොන්ග් ප්‍රෙස් කරන් හිටියාම මේගොල්ලෝ සිස්ටම් එක ඔටෝමැටිකලි රීබූට් කරගන්නවා තප්පර 50ක වගේ කාලයකදී. ඉතින් මේ වගේ ඔප්ෂන් එකක් තියෙන එක හොඳයි. මොකද අලුත් ටෙක්නොලොජිස් යූස් කරද්දී අනිවාර්යයෙන්ම අපිට රීබූට් කියන එක වැදගත් වෙනවා. මොකද සොෆ්ට්වෙයාර්ස් ෆ්‍රීස් වෙන්න තියෙන ඉඩකඩ වැඩි හින්දා. අවසාන වශයෙන් කියන්න තියෙන්නේ ට්‍රික් එකක්වත් එහෙම නැත්නම් මේකේ තියෙන රහසක්වත් නෙවෙයි. ටෙස්ලා ලවර්ස්ලාට වැදගත් වෙන දෙයක්. ඔයගලන්ට පුළුවන් tesla.com එකට ගියොත් එහෙම. ඔයගලන්ට බලා ගන්න පුළුවන් ටෙස්ලා කාර් එක අප්ග්‍රේඩ් කරගන්න ගොඩාක් දේවල් ඔයගලන්ට බයි කරන්න පුළුවන්. ටෙස්ලා කාමැට් එකේ ඉඳන් ගේමින් කන්ට්‍රෝල් එක දක්වා මේගොල්ලන්ගේ පරාසයන් ගොඩක් බෑක්පැක්ස් වෙන්න පුළුවන්. මේ වගේ ගොඩක් දේවල් ඔයගලන්ට බලා ගන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලෝ ටෙස්ලා එකක් ඕන් කරනවා නම් එහෙම නැත්නම් ටෙස්ලා එකකට ඔයගොල්ලෝ කැමති නම් ඔයගලන්ට පුළුවන් මෙන්න මේ විදියට ඒකට අප්ග්‍රේඩ් වෙන්න කැමති දේවල් බයි කරන්න. ඉතින් ඒකත් විශේෂම දෙයක් අවසාන වශයෙන් කිව්වේ. ඉතින් ওই විදිහට තමයි ටෙස්ලා ගැන ගොඩක්ම සරල විදියට මේකේ තියෙන ටිප්ස් ඇන්ඩ් ට්‍රික්ස් ගැන කතා කරන්න තියෙන්නේ. ඉතින් මේකේ පාර්ට් 2 එකත් මම ඉස්සරහට ගේන්න බලාපොරොත්තු වෙනවා. මොකද මම ගොඩක් සුළු දේවල් ටිකක් කතා කරේ වීඩියෝ එක අනවශ්‍ය විදියට දික් වෙන හින්දා. ඉතින් මීට අමතරව ටෙස්ලා වල ඕගොල්ලෝ ලංකාවෙන් පිට නම් ලංකාවේ නම් ඕගොල්ලෝ ටෙස්ලා යූස් කරලා මොනවද ඕගොල්ලන්ට තියෙන එක්ස්පීරියන්ස්? මම කිව්වේ නැති ටෙස්ලා වල තියෙන ට්‍රික්ස් මොනවද? එතකොට ටිප්ස් මොනවද? මේ වගේ හැම දෙයක්ම පහලින් කමෙන්ට් කරන්න අමතක කරන්න එපා. ඉතින් වීඩියෝ එක හොඳයි නම් ලයික් කරන්න. ටෙස්ලා ලවර්ස්ලා ගොඩක් ඉන්න ඉඳ අනිවාර්යයෙන්ම වෙන වීඩියෝ එකටත් වැඩිය මේක ෂෙයා කරන්න අමතක කරන්න එපා. ඒ වගේම කමෙන්ට් කරන්න. ඉතින් channel එක subscribe කරන්නත් අමතක වෙන්න එපා. ඉතින් ඊළඟ වීඩියෝ එකකින් ඉක්මනට හම්බෙමු මේ AutoHub.